හායි සුබ දවසක්. ඉතින් ඔන්න වතුර බොන්න හොර මගේ කෙල්ලෝ සෙට් එකට මං ගෙනාවා සුපිරිම සුපිරි අයිටම් එකක්. මේ දවස්වල කෙල්ලෝ පිස්සුවෙන් වගේ හොයන මෙන්න මේ අයිටම් එක තමයි මම ගෙනාවේ. ඉතින් මං කලින් වීඩියෝ එකේදී ඔයාලට කිව්වා මේ බොක්ස් එක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා කමෙන්ට් කරන්න කියලා. හැබැයි කවුරුත්ම මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා හරියටම කමෙන්ට් කරලා තිබ්බේ නෑ. ඉතින් ඔන්න මමම පෙන්නලා කියන්නම්කෝ මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා. ඔන්න එලිගන්ට් ලුක් එකට නෑ මං පෙන්නලාම කියන්නම්. මෙන්න මේ කියුට්ම කියුට් ටම්බ්ලර් එක තමා මෙන්න මේ බොක්ස් එක ඇතුලේ තිබුණේ. ඉන්න. මේ තියෙන්නේ. බලන්න එලිගන්ට් ලුක් එකක් තියෙන මෙන්න මේ ටම්බ්ලර් එක ඔයාලට ඔෆිස් ගෙනියනකොට වතුර අරන් යන්න, ඒ වගේම ජිම් එකට යද්දි, සුම්බා ක්ලාස් එකට යද්දි, ඩාන්සින් ක්ලාස් එකකට හරි නැත්තම් ගෙදර ඉඳලා වතුර බොන්නත් මේක හොඳයි. ඉතින් මේ බොටල් එකට මිලිලීටර් 1200ක වතුර ප්‍රමාණයක් අල්ලනවා. ඒ වගේම hot water and cool water දෙකම මේකේ තියාගන්න පුළුවන්. ඉතින් මේ ටම්බ්ලර් එක එන්නේ මෙන්න මේ විදිහට සීලර් එක තියෙනවා. වතුර ලීක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමා ඇතුළ තියෙන්නේ. පේනව නේද? මෙන්න මේ වගේ ඩිසයින් එකක් තමා මේ ටම්බ්ලර් එකේ තියෙන්නේ. ඉතින් අපිට මේක මේ විදිහට ඇරලා බොන්නත් පුළුවන්. එහෙම නැත්තම් සාමාන්‍යයෙන් ටම්බ්ලර් එකක් බොන්නේ මෙන්න මෙතනින් මෙන්න මෙහෙම ඕපන් කරාම මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ විදිහට බටේ දාලා ඔයාලට වතුර බොන්න පුළුවන්. ඉතින් වාහනයක යද්දි වුණත් වතුර වැටෙන්නේ නැති වෙන්න හරිම පහසුවෙන් මේකෙන් වතුර බොන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවද මේ ටම්බ්ලර් එකේ ප්‍රයිස් එක? අන්න ඒක තමා විශේෂත්වය. කොහෙන්වත් ගන්න බෑ මේ ටම්බ්ලර් එක රුපියල් 2500කට. ඉතින් අපෙන් විතරමයි රුපියල් 2500කට මේ වගේ ඩිසයින් වැටිච්ච ටම්බ්ලර් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔන්න කෙල්ලනේ ඉක්මන් කරලා අපිට ඕඩර් එකක් දාලා ඔය මේ ටම්බ්ලර් එක ඔයාගේ කරගන්න පුළුවන්. බ්ලූ කලර් විතරක් නෙමෙයි පර්පල් කලර් එකෙනුත් අපි ගාව තියෙනවා. ඉතින් 071යි 49යි 55යි 997 කියන අපේ WhatsApp number එකට ඉක්මනට මැසේජ් එකක් දාලා මෙන්න මේ ටම්බ්ලර් එක ඔයාගේ කරගන්න. එහෙනම් මං ආයෙත් වීඩියෝ එකක් අරන් එනකම් බුදු සරණයි..